අද දවසෙත් පිළිගන්නවා වේද වගේම අපි ඇවිල්ලා ඉන්නවා තවත් අලුත් දෙයක් කරගෙන. හැබැයි අද නම් ආවේ අපි කැම જાතියක් හදන විදිහට මේ කියලා දෙන්න නෙමෙයි, මේ පොඩි වෙනස් දෙයක්. මේක ඇත්තටම අද මම කතා කරන අඩුයි. මොකද හේතුව මොකද මේක ගොඩක්ම කාන්තාවන්ට හොඳ දෙයක් නිසා අද මම ගොඩක් වෙලාවට සමහර ෆ්‍රේම්ස්ලා නැති වෙන්න දෙන්න තියෙනවා. නෑ ඒත් එකම කියන්න ඕන කාන්තාවන්ට විතරක් කියලානේ ගොඩක් අය හිතන්නේ. ඒ නිසාම මෙයා එන්න බෑ කියද්දිත් මම බලෙන්ම කිව්වා නෑ අපි මේක එකට කරමු. මොකද සාමාන්‍යයෙන් මම ගෙදරදී මම මොන හරි කරද්දී මෙයාටත් ඒක පාවිච්චි කරලා දෙනවා. ඉතින් ඕගලන්ටත් හොඳ දෙයක් තමයි හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් එකතු වෙලා මේ වගේ දේවල් නිකන් ඉන්නලාට කරගන්න එක. හරි ඒක කියන කලින් මම මතක් කරන්න තාමත් මාව subscribe කරේ නැත්නම් කරන්න අනිවාර්යයෙන්ම. මොකද හේතුව ඔයගලන්ට අලුත් වීඩියෝ දැක බලාගෙන හැකියාව තිබෙනවා අපි රිලීස් කරපු සැනින්. ඒ වගේම දකුණු පැත්තේ තියෙන bell icon එක touch කරන අමතක කරන්නත් එපා. ඉතින් මේක මේ පොඩි magic එකක්. magic එකක් කියන්නේ සාමාන්‍ය අපි නම් මේවා ගන්නේ දැන් මේ oats වගේ දේවල් සාමාන්‍ය කන්නනේ පාවිච්චි කරන්නේ. දැන් මේකේ මෙයා වෙන දෙයක් කරන්න හදනවා. ඇත්තටම කිව්වොත් මෙතන තියෙන ingredients 6ක් තියෙනවා. 6න් 4ක්ම කැමට ගන්න දේවල්. ඉතින් කුස්සිය ඕනම කෙනෙක්ට වාගන්න පුළුවන් දේවල්. ඕගලන්ට මම කියන සමහර ingredients නැත්තම් ඒ වෙනුවට වෙනත් මොනවද පාවිච්චි කරන්න පුළුවන් කියලා අපි මේත් එකම කියනවා. එහෙනම් අපි දැන් කියනවද පස්සේ කියනවද? ඔව් අපි අද කතා කරන්නේ oats වලින් හදාගන්න ඕගලන්ගේ හැමේ කුරුලෑ, හැමේ පැහැපත්කම කුරුලෑ නැති කරගන්නත්, හැමේ පැහැපත්කම ඇති කරගන්නත් ප්‍රයෝජනවත් වෙන oats වලින් හදන මාස්ක් එකක් ගැන. හරි දැන් අපි බලමු දැන් මේ දේවල් මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. දැන් ඉස්සෙල්ලා මට කියන්නකො මේ oats මොනවද ගන්නේ කියලා. ඔව් මේක oats නම් ඇත්තටම ගොඩක් හොඳ දෙයක්. ඒක අපේ හැමේ කුරුලෑ තියෙනවා නම් හැම රතු වෙලා තියෙනවා මොකද ඇන්ටි ඉන්ෆ්ලමේෂන් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙනවා මේ oats වල. එතකොට හැම රතු වෙලා කුරුලෑ තියෙනවා නම් ඒකට ගොඩක් හොඳ දෙයක් තමයි හැමේ තෙතමනය පවත්වා ගන්න. ඒත් එකම හැම පැහැපත් කරගන්න oats වලින් විශාල හැකියාවක් තියෙන. හැබැයි oats අපි මේ තියෙන විදිහට නෙමෙයි ගන්නෙ. මම පොඩ්ඩක් grind කරලා මේ වගේ powder එකක් වගේ හදාගෙන තිනවා. ඔයගලන්ට පුළුවන් මේක grind කරලා powder එකක් වගේ හදාගත්තම අර mask එක හරිම smooth. මේ මොකද මේ honey? ඕක යෝගට් අපේ ෆ්‍රිජ් එකේ අපි කන දෙයක් සාමාන්‍ය මේක යෝගට් උත් අපේ තරුණකම රැක ගන්න අපේ wrinkles තියනවා නම් එහෙම නැත්නම් මේ හැම රැලි වැටිලා නම් ඒක බලක්ව ගන්නත් යෝගට් වලට ගොඩක් ලොකු හැකියාවක් තියෙනවා. මේ මම නම් මේව ගාලා නෙවෙයි මගේ උප්පත්ති ලැබුණා මම මේ තියෙන්නේ. මෙයා මේ බොරු කියන්නේ මම මෙයාට මේ වගේ දේවල් හදලා මං ගන්න හැම වෙලාවකම මෙයාටත් මේ වගේ දේවල් දෙන්න. ඉතින් ඔයගොල්ලෝ අමතක කරන්න එපා. තනියම ගන්න එපා මාස්ක් එක මං කිව්වනේ ගෙදරටත් දීලා ගන්න විශේෂයෙන්ම හස්බන්ඩ්ලට මේක දෙන්න. යෝගට් වලින් තව මම මොකද මං කිව්වේ ඇන්ටි රින්කල්ස් විතරයිනේ. ඔව් එතකොට මේ හැමේ මැරුණු සයිඩ් ඉවත් කරගන්නත් යෝගට් වලට ලොකු හැකියාවක් තියෙනවා. ඒ නිසා යෝගට් කියන්නේ ගොඩක් හොඳ දෙයක් මේ මාස්ක් එකට පාවිච්චි කරන්න. හනිත් පාවිච්චි කරනවද? ඔව් හනි පාවිච්චි කරනවා. මම බොන දේවල්නේ. හනි පාවිච්චි කරන හේතුව තමයි ඒකිනුත් කුරුලා ඉවත් කරගන්නත් පුළුවන්. හැම පැහැපත් කරගන්නත් හනි වලට ලොකු හැකියාවක් තියෙනවා. ඒ නිසා මම හනි පොඩකුත් එකතු කරගන්නවා. ඊළඟට මේ පොල් තෙල් බෝතල නේද? ඔව් පොල් තෙල් ගන්න හේතුව තමයි මේකේ ඇන්ටි බැක්ටීරියල් ඒජන්ට්ස් තියෙනවා. ඉතින් කුරුලා සහිත සමකට අපේ හැමේ තියෙන බැක්ටීරියා ඉවත් කරන්න පොල් තෙල් වලට ලොකු හැකියාවක් තියෙනවා. ඒ වගේම හැමේ තෙතමනයටත් ගොඩක් හොඳයි. කොකනට් ඔයිල් වලින් නම් හැමට ගොඩාක් ප්‍රයෝජනවත් දේවල් තියෙන. ඒක අපි ඉදිරි වීඩියෝස් වලදී වෙනම කතා කරමු. මේ දෙක ගැනත් කියමු මම නම්. ඒකත් ඔයිල් දෙකක් තමයි. මේක කැරට් ඔයිල් කියලා. කැරට් ඔයිල් ඕගලන්ට නැත්නම් ඒ ගැන දුක් වෙන්න එපා. කැරට් ඔයිල් හදාගන්න විදියත් අපි ඉදිරි එපිසෝඩ් එකකදී ඕගලන්ට කියලා දෙනවා. කැරට් ඔයිල් උත් මම මේකට ඇඩ් කරගන්නවා මං ගාව තියෙන නිසා. මේ ආගන් විටමින් නේ. ඔව් මේක විටමින් E ඔයිල් ආගන් එක තියෙන එකක්. ඉතින් විටමින් E කියන්නේ හැමට හොඳ දෙයක්. කැරට් ඔයිල් වලිනුත් ඕගලන්ට හැම පැහැපත් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා තමයි මේ දෙකත් අපි එකතු කරගන්නේ. දැන් තියෙනවා වගේ පැක් එක හදන්නද? දැන් මේ ටික එකතු කරලා පැක් එක හදලා ඔයයි මමයි දෙන්නම ගන්න. මට ගන්න ඕනේ ඔයාලගේ. දැන් අපි බලමු පැක් එක හදාගන්නේ කොහොමද කියලා. මෙයා ඒක හදන විදිහ මම රූපගත කරලා පෙන්නනවා. ඔව් දැන් අපි මුලින්ම එකතු කරගන්නේ oats. oats අවශ්‍ය ප්‍රමාණයට මේ වගේ කුඩු කරලා මම නම් වෙනම කන්ටේනර් එකක දාලා තියාගන්නවා. ඉතින් ඒක මේස හැඳි දෙකක් හෝ තුනක් විතර ඔයගලන්ට අවශ්‍ය පැක් එකේ ප්‍රමාණයට ඒ ටික දාගන්න ඕනේ. oats මේ වගේ බෝල් එකකට මුලින්ම දාගන්නවා. ඒත් එක්කම yogurt මේ වගේ පොඩි හැන්දකින් එකක් දැන් මම හොඳටම ඇති මොකද අපි ඔයිල් උත් දාන නිසා ඒකේ දියාරු ගතිය හොඳට අපිට ගන්න පුළුවන්. ඉතින් යෝගට් ටික දැම්මට පස්සේ අපි හනි බින්දු කිහිපයක් එකතු කරනවා මේ විදිහට.
ඒ හනි බින්දු ටික එකතු කරගත්තට පස්සේ මතක තියාගන්න මේ වගේ ස්වභාවික දේවල් පාවිච්චි කරද්දී අපි ඇත්තටම කඩෙන් ගන්න පැක් එකකට වඩා ගොඩාක් හොඳ නිසා මේ වගේ දේවල් ගෙදරදී හදාගන්න පුළුවන් නම් පුළුවන් හැම වෙලාවෙකම හදාගෙන ගාගන්න කියලා මම මතක් කරන්න කැමතියි. මේ අපි දාන්නේ දැන් කොකනට් ඔයිල්. ඒකත් මේ වගේ පොඩි හැන්දකින් එකක් විතර දානවා මම. මොකද කොකනට් ඔයිල් වල ගුණත් ඉතින් කිව්වනේ. අනිත් එක තමයි මේ තියෙන විටමින් E ආගන් ඔයිල්. ආගන් ඔයිල් නැත්තම් විටමින් E කැප්සියුල් එකකින් පොඩි බින්දුවක් මේ වගේ දැම්මම ඇති. ඔයගලන්ට විටමින් E ඔයිල් බොටල් එකක් නැත්තම් විටමින් E කැප්සියුල් ලංකාවේ ෆාමසිස් වලට තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේ වගේ දෙයක් එකතු කරගන්න පුළුවන්. මේ තියෙන කැරට් ඔයිල් මතක් කරන්න ඕනේ මේක ගැන විශේෂ එපිසෝඩ් එකක් මම කරනවා ගෙදරදීම හදාගන්න එකක් ගැන. ඉතින් ඔයගලන්ට ඒක නැත්තම් දුක් වෙන්න එපා. ඒක නැතුව කරන්න. මම නම් කැරට් ඔයිල් පොඩ්ඩක් මේ විදිහට මේකට ස්ප්‍රේ කරගන්නවා. ඉතින් මේ ටික අපි හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ මේ විදිහට. මේකේ හොඳ කන්සිස්ටන්සි එකක් එනකන්, ඒ කියන්නේ පොඩි දියාරු ගතියක් මූණේ ආලේප කරාට පස්සේ නිකන් කුඩු වගේ හැලෙන්නේ නැති ගතිය වෙනකන් එකතු කරගන්න ඕනේ. ඕගලන්ට තවත් දියාරු ගතිය අවශ්‍ය නම් ඒක ඔයිල් ටිකක් දාලා, එහෙම නැත්නම් කොකනට් ඔයිල් හරි යෝගට් හරි දාලා ඒ අවශ්‍ය කන්සිස්ටන්සි එකට හදාගන්න පුළුවන්. ඉතින් මම කැමති කන්සිස්ටන්සි එකට දැන් මාස්ක් එක හැදිලා තියෙන්නේ. අපි බලමු කොහොමද මූණට ගාගන්නේ කියලා. මේක ගාගත්තට පස්සේ විනාඩි 10ක් 15ක් පමණ ඔයගලන්ගේ මූණේ තියාගන්න ඕනේ. අපි දැන් හදාගත්ත මාස්ක් එක මේ ආකාරයට ස්කින් එකේ හැම තැනකම පැතිරෙන ආකාරයෙන් තවරා ගන්න ඕනේ. මේ ආකාරයෙන් මාස්ක් එක මූණට ඇප්ලයි කරාට පස්සේ විනාඩි 10ක් හෝ 15ක් පමණ අපේ හැමේ මාස්ක් එක රඳවා ගන්න පුළුවන්. ඒ අතරේ ඔබට අවශ්‍ය නම් ඔයාගේ වෙන වැඩක් කරන ගමන් උනත් මේ මාස්ක් එක දාගෙන ඉන්න පුළුවන්. ඉතින් මේ මාස්ක් එක මතක් කරන්න ඕනේ එක්ස්ෆෝලියේට් කරන. ඒ කියන්නේ අපේ මැරුණු සෛල ඉවත් කරගන්නත් ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. මාස්ක් එක ඉවත් කරද්දි මේ පෙන්වන ආකාරයට රවුන්ඩ් වෙන විදියට, ඒ කියන්නේ ස්කින් එක උඩ අතට මසාජ් කරමින් එක්ස්ෆෝලියේට් කරගත්තොත් ඔයාගේ හැමේ මැරුණු සෛලත් ඉවත් කරගන්න පුළුවන්. ඒ අතරම ඉතිරි වෙන මාස්ක් ප්‍රමාණය, මාස්ක් එකේ ඉතිරි වෙන කොටස් මේ ආකාරයෙන් තෙත ස්පොන්ජ් එකකින් ඉවත් කරන්නත් පුළුවන්. හොඳයි, එහෙනම් අද දවසේ අපේ වැඩ කරද්දී හමාරයි. අපි පැක් එක දාලා කොහොමද ඒක දිනු කරන්නේ හැමදාම පෙන්නවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක ගෙදර try කරලා බලන්න නේද? ඔව්, මේ මොකද මෙයාද එන්නම බෑ කිව්වා මේ පැක් එක ගන්න. මම ගෙදරදී නම් ඇත්තට මම ගාගේ මෙයාටත් දෙනවා. වීඩියෝ එක නිසා එන්න බෑ කිව්වා. ඉතින් මතක් කරන්නේ මම ඒ කාරණාව විශේෂයෙන්ම මේක කාන්තාවන්ට විතරක් නෙමෙයි. ඔයගොල්ලන්ගේ හස්බන්ඩ්ස්ට, ඔයගොල්ලන්ගේ අයියලා මල්ලිලා ඔක්කොටම ගැලපෙන ස්වභාවික දේවල් වලින් පාවිච්චි කරන මාස්ක් එකක් නිසා ඒක ගොඩක් හොඳයි කියන එක මතක් කරන්න තමයි මම ඒ කාරණාව කිව්වේ. ඒ වගේම මේ channel එක තව ගොඩාක් දේවල් ඉස්සරහට ඔයගොල්ලන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. මොකද මම ලංකාවේ ගියම අලුත් දේවල් කරන්න ගොඩක් බලාගෙන ඉන්නවා. ඉතින් ඒ නිසාවෙන් තමයි අපි තාම මේ ඔයගොල්ලන් ඉල්ලීම් තමයි මේ ඉෂ්ට කරන්නේ. මොකද කට්ටියක් ඉල්ලලා තිබ්බ මේ වගේ දෙයක් කරන්න කියලා. ඔව්, කියලා තිබුණා beauty tips, කොහොමද skin care routines ඒ වගේ දේවල් ඔයගොල්ලන් එකතු වෙලා මේ බෙදා හදාගන්න කියලා. ඉතින් ඒ නිසා තමයි අපි ඒක මේ ගොඩක් එකතු කරන්න හිතුවේ නේද? අනිවාර්යයෙන්. ඉතින් ඉස්සරහට තවත් අලුත් දෙයක් කරගෙන ඉන්නම් අපි ඉක්මනට එන්න බලාපොරොත්තු වෙන. එහෙනම් අද දවසට අපි ගිහිල්ලා එන්න.